අද කතා කරන්නේ කලත්ම ගැන. කලත්මගේ ඩ්‍රාම එක ගැන. ඒ ඩ්‍රාම එකේදී පොදු කාරණේ තමයි ගොසිප් ජෙනරලි ගොසිප් ගැන සහ මිනිස්සු එකට රියැක්ට් කරපු විදිහ. එහෙම රියැක්ට් කරන්න ඕනේද? සහ මේ වටේ ඉඳලා පැත්තෙන් දීපු සෙලිබ්‍රිටිස්ලා, ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා, කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා ගැන. ඉතින් මෙම ජෙනරලි මේ වීඩියෝ එකේ තියෙන ගොසිප් ගැන ඒ හින්දා මං වැඩිය වෙනද තරම් ට්‍රැක් පයින් නැතුව ඒ ටොපික් එකේ ඉන්න පුළුවන් තරම් try කරන්න. මොකද බයිනවා නම් බයින්න ගොඩක් කට්ටිය ඉන්නවා. එච්චර මේ දෙන්න ඕනේ යාලා පැත්තෙන් දෙන්න වමනාවක් තිබ්බේ නැහැ. කලත් මට එහෙම බැන මං කලත්ම පර්සනලි දන්නේ නැහැ. කලත් මගේ කන්ටෙන්ට් මම බලලා තියෙනවා. ඒ කන්ටෙන්ට් වල මට කිසිම අවුලක් නැහැ. මං කලත්මට ජෙනරලි කැමතියි. මට කලත්මත් එක්ක එහෙම කලත්මත් තියෙන හේට් එක නම් මට ඒවා තේරෙන්නේ නැහැ. කියන්නේ කලත්මාව මට අනුව එහෙම නරක ක්‍රියේටර් කෙනෙක් නෙමෙයි. බයිනවා නම් ඊට වඩා බයින්න ඕනේ තරම් එවුන් ඉන්නවා. පළු යන්න බයින්න ඕනේ උන් ඉන්නවා. අපි දැක්කා පහුගිය දවස්වල මේ පොලිටිකල් පාටිස් වලට දේශපාලකයන්ට ඊටාම කැමැත්තෙන් තමන්ගේ පශ්චාත්භාගය පූජා කරපු ගිහින් මෙහෙම බන්දේසිය ගිහින් දීපු ක්‍රියේටර්ස්ලා ඕනේ තරම් හිටියා. ඕනේ තරම් එහෙම ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා හිටියා. ඕනේ තරම් මේ කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා හිටියා. සෙලිබ්‍රිටිස්ලා හිටියා. සමහරලා ටියුෂන්ස්ලා එහෙමත් හිටියා. ස්ටේජ් වල නැගලා එහෙම කතා කරපු. එහෙව් රටක මේ මෙච්චර මේ සිස්ටම් එකේ ඉන්ටෙන්ෂනලි පොයිසන් කරන උදව් කරපු ක්‍රියේටර්ස්ලා, සෙලිබ්‍රිටිස්ලා ඉන්න රටක අර වගේ පොඩි එක්ක අල්ලගෙන එහෙම කෑ ගහන එක විය යුතු දෙයක් කියලා මං හිතන්නේ නැහැ. ඒක තමයි මේ වීඩියෝ එකේ ප්‍රෙමිස් එක. එතන ඉඳලා අපි කතා කරමු. මේක අපි කතා කරන්න ඕනේ ටොපික් එකක්. මොකද මේක ඇතුළේ තියෙන මොනොපොලි එක හැරෙන පැත්තට ඔයත් හැරෙන්න ඕනේද? ඒ කියන්නේ උන් කාට හරි බයිනවා නම් උන් බයින හින්දා ඒ සෝල් රීසන් එක ඒක කරගෙන ඔයත් බැනිය යුතුද කියන එක තමයි මේකේ පොඩ්ඩක් අර කන්ටෙක්ස්චුවලි තියෙන ප්‍රෙමිස් එක. ඒ ඇරෙන්න මේකේ ජෙනරල් ප්‍රෙමිස් එක ගත්තොත් ගොසිප් අපිට ඕනේද? ගොසිප් කරන එක වැරදිද? සහ ගොසිප් වලට එහෙම රියැක්ට් කරපේක හරිද? ගොසිප් වලට රියැක්ට් කරන්න ඕනේ කොහොමද? ගොසිප් වල ඇත්ත නේචර් එක මොකක්ද කියලා දැනගත්තොත් ඒක අයිඩෙන්ටිෆයි කරගත්තොත් ඔහොම කලබල වෙන්න දෙයක් නැහැ. ගොසිප් නරකයි කියලා මේ ගොසිප් කරන්න එපා. ලිඳ ළඟ සංගමය වගේ බ්ලා බ්ලා බ්ලා. අනම්මනම් එහෙම කතන්දර උතන ගොඩක් නැහැ. බොහොම සරල දෙයක් ඔක ලියාගත්තට පස්සේ. ඉතින් කලින් කිව්වා වගේ මේ වීඩියෝ එක ගොසිප් ගැන මේ වීඩියෝ එකේ අප්‍රෝච් එක මම ගන්න අප්‍රෝච් එක තමයි ගොසිප් කරන්නේ ඔයා. දැන්ට මේ වීඩියෝ එක තමයි පටන් ගත්තින්ද ඔයා පිළිගන්න ගන්න නෑ ඔයා ගොසිප් කරනවා කියලා සමහර විට ඔයා පිළිගන්නවා වෙනත් පුළුවන්. ඒ වුණාට මේ වීඩියෝ බලාගෙන යද්දී සමහර විට ඔයාටම තේරෙයි ඔයත් ගොසිප් කරනවා නේද? ඔයත් සාමාන්‍ය මිනිස්සෙක් වෙයි ගොසිප් කරනවා. එහෙම ඔයා ගොසිප් කරන්නේ නෑ කියලා එකක් නෑ. මිනිස්සෙක්ට ගොසිප් කරන්න නැතුව ඉන්න බෑ වගේ එකක් සමහර විට තේරෙයි. ඒ හින්දා අපි ඒක ප්‍රොග්‍රස් කරගෙන යන්න. කොහමරි දැන් ඔයා ගොසිප් කරනවා කියලා මම කිව්වට බෑනේ. මම කරේක සාධනීය මට්ටමේ මම ඒ සාධනය කරලා පෙන්වන්න ඕනේ. ඉතින් මම ඒකට තෝරගන්න මෙතඩ් එක තමයි ඩන්බර්ස් මෙතඩ්. රොබින් ඩන්බර්ගේ තියෙනවා තියරි එකක්. ඒ තියරි එකෙන් තමයි මම අද මේ වීඩියෝ එක ඩ්‍රයිව් කරන්න හිතාගෙන ඉන්නේ. ඉතින් ඩන්බර් ගොඩක් දේවල් කියලා තියෙනවා. ඩන්බර් කියන්නේ කවුද කියලා දන්නේ නැත්නම් ඔය ඩන්බර්ස් නම්බර් අනම්මනම් කතන්දර ඉන්නේ මේ ඩන්බර්ගෙන් තමයි. ඩන්බර් කියන්නේ මානව විශේෂඥයෙක්. මිනිස්සුන්ව ස්ටඩි කරපු කෙනෙක්. මිනිස්සු සමස්තයක් විදිහට ජාතියක් විදිහට මනුෂ්‍ය ජාතිය අධ්‍යයනය කරපු කෙනෙක්. ඉතින් ඩන්බර් සෑහෙන්න තියරි සෑහෙන්න පොත්පත් සහ ඔය ලෙක්චර්ස් අනම්මනම් ඇකඩමිකලි දේවල් සෑහෙන ප්‍රමාණයක් කරලා තියෙනවා. එයා කරලා තියෙන සෑහෙන කරලා තියෙන රිසර්චස් ප්‍රමාණයෙන් අපි ඒක පොඩි කෑල්ලක් තමයි මේ වීඩියෝ එකට පාදක කරගන්නේ. ඩන්බර්ගේ එක පොතක් තියෙනවා. ඒක තමයි මේ තියෙන්නේ. ඉතින් මෙන්න මේ පොත බේස් කරගෙන තමයි අද වීඩියෝ එක අපි කරන්නේ. ඉතින් මේ පොතේ ටයිටල් එක කියවම ඔයාලට සමහරවිට තේරෙන්නත් ඇති මේ කොහෙටද මේ වීඩියෝ එක යන්නේ මේකේ ඩිරෙක්ෂන් එක මොකක්ද කියලා. ඩන්බර් කියන විදිහට අපි මිනිස්සු ඩිසයින් වෙලා තියෙන ඔබ කියන්නේ ගොසිප් කරන්න කියන්නේ ඩන්බර් හැබැයි කියන්නේ අපි මේ අපි ආදිමුතුන් මිතුන් ඉඳලා ඔබ මේ කතා කරන්නේ ගොසිප් කතා කරන්න එහෙම ඉවොල් වුණා කියලා. එයා කියන්නේ අපි අපේ ආදිමුතුන් මිතුන්ගේ කියන ඔය වානරයව නම් නගින් කාලේ අපි ගොසිප් කතා කරේ නෑ. මොකද අපිට ලැන්ග්වේජ් කියලා දෙයක් තිබ්බේ නෑ. ලැන්ග්වේජ් එක පස්සේනේ. ඉතින් ඒ කාලේ ලැන්ග්වේජ් එක නොතිබ්බ කාලේ අපි ගෲමින් කරා කියලා. මේ ගෲමින් වලට මට හරියන සිංහල වචනයක් හොයාගන්න බැරි වුණා. ඒක ඩිස්ක්‍රයිබ් කරවොත් ඒක
ගෲමින් කියන්නේ මොකක්ද කියලා විස්තර කරොත් ගෲමින් කියන්නේ මේ රිලව් තව රිලව්ම තියාගෙන යාළගේ මැක්කෝ ගලවනවා ඊට පස්සේ රෝළුව කහලා දෙනවා උකුණ බලනවා අන්න ඒ process එකට තමයි ගෲමින් කියලා කියන්නේ. ඔය පස්සේ ඔය මේ ඔය DDගේ කතාව හරි මේ එහෙම ඒ වගේ තාබු කැල්ල දෙබ්බ ගෲමින් කියලා ඔය sexually grooming කියලා එකක් තියෙනවා වෙනම. ඒක ගොඩක් වෙලාවට අර manipulate කරන්න අතපත ගන්න එක. ඒ කතාවයි මේකේ කියන්නේ යම් තාක් දුරකට ලින්ක් එකක් තියෙනවා. නමුත් මෙතෙන්ට ඒ sexually grooming නෙමෙයි general අර OG grooming එක පරිණාමයෙන් අපිට ආපු grooming කියලා තමයි මෙතන කතා කරන්නේ. ඉතින් ඩන්බ ඇවිල්ලා මෙතන මේ grooming කියලා රිලව් කරන එකේ ඊට වඩා දෙයක් තියෙනවා. නිකන් ඔය ආතල්ලකට පිට ගසා ගැනීමක්වත් එහෙම හයිජීන් ගැන හිතලා මැක්කෝ උකුණු ගලවන්න හදන ඒවා සීන් එකක්වත් නෙමෙයි තියෙන්නේ. එතන ලැන්ග්වේජ් බැරියර් එකක් තියෙන හින්දා ලැන්ග්වේජ් එක හරියට නැති හින්දා ඒ වෙනුවට එයාලා ගෲමින් හරහා කමියුනිකේට් කරගන්නවා එක්කෙනා අතර වගේ තියරි එකක් ගෙන එකල් අපි ගෲමින් ගැන හිතාගෙන ඉන්න බොහොම සුළුවෙන්. මොකද එහෙම කාටවත් ලොකු මොනවක් තිබ්බේ නැහැ. රිලව් මේ පිට කසාගද්දී මොකද කරන්නේ වගේ එකක් එහෙම සයන්ටිෆිකලි ඇතුළට ගිහිල්ලා බලන්න. ඩන්බ තමයි මුලින් මේක ඇවිල්ලා කරන්නේ. ඉතින් ඩන්බ මේකෙන් කියනවා රිලව් එහෙම ගෲම් කරගන්න එකෙන් එයාලා නිකම්ම ආදල්ලයක් ගන්නවට වඩා ඊටාම සෙන්සේෂනල් දේවල් කන්වර්ස් කරගන්නවා කියලා. මේවා බේසික් සාමාන්‍යයෙන් කෑවද බං වගේ වෝ නෙමෙයි. ඊට වඩා නිකන් ආදරය, කරුණාව, තරහ ඒ වගේ නිකන් හරිම සංකීර්ණ හැඟීම් එයාලා එක එක්කෙනා අතර කමියුනිකේට් කරගන්න මේ ගෲමින් හරහා. මේ ගෲමින් වල එක එක ප්‍රොපර්ටිස් තියෙනවා. උදාහරණයක් විදිහට අපි කොච්චර සොෆ්ට් එකටද අත ගන්න, කොච්චර තදටද, ඊට පස්සේ මොකද්ද අත ගන්න පේස් එක, ස්පීඩ් එක මොකද්ද, මොන රිද්ම් එකටද, මොන පැටර්න් එකටද අත ගන්න. ඒ වගේ දේවල් හරහා එයාගේ ඒ වෙලාවේ හිතේ තියෙන දේ එයාට කමියුනිකේට් කරගන්න පුළුවන් එකක් ඩන්බ කියනවා. ටෙක්නිකලි ගත්තොත් මේ සෝෂල් ග්ලූ එක සෝෂලි මිනිස්සු දෙන්නෙක්ව අලවන කොම්පෝනන්ට් එක තමයි ගොසිප් කියලා කියන්නේ. දැන් ඔය Facebook එකේම අවුරුදු ගාලට අපි දකින කොමන් පෝස්ට් ටයිප් එකක් තමයි අවුරුද්දට නෑ එක්ක දාපුවාම දැන් බැඳලාද මොකද කරන්නේ, බඳින්න දවසක් නැද්ද, වාහනයක් ගන්න දවසක් නැද්ද, අනිවා මහත් වෙලා අනිවා ගෙට්ටුලා ඒ වගේ දේවල් කතා කරන්න එපා කියලා. ඒකෙන් ඒ මනුස්සයාගේ හිත රිදෙවි නැති වෙන්න පුළුවන් බව නම් තේරෙනවා. නමුත් ඒක අහන විදියට අහලා ඒ දේවල් ඇහුවා කියලා එහෙම කිසිම ඉෂුව එකක් වෙන්නේ නැහැ. ගොසිප් කරන්න ඕනේ මිනිස්සු දෙනෙක් සාමාන්‍ය අවුරුද්දකට සැරයක් විතර හම්බෙනවා. අනිවාර්යයෙන්ම ගොසිප් කරන්න ඕනේ. ගොසිප් කියන්නේ කරන්න තියෙන තාම හෙල්දි බොහොම හොඳ දෙයක්. කොටින්ම කියනවනම් ගොසිප් කරන්න වගේ මොලේ කොච්චර හાર્ඩ් කෝඩ් වෙලා තියෙන්නේ කියනවනම් ගොසිප් කරන්න නැති අවස්ථාවකයි ගොසිප් කරන අවස්ථාවකයි මොලේ අරගෙන ස්ටයක් කරගෙන ඒ දෙක කම්පෙයාර් කරලා බැලුවොත් අපිට පැහැදිලිවම පේනවා එකක ඩොපමින් සහ ඔක්සිටොසින් ලෙවල් වල වැඩිවීමක් තියෙනවා. එහෙනම් වැඩි වෙන්න හේතුව තමයි දැන් ඩොපමින් වගේ හෝමෝන් එකක් අපි ගත්තොත් ඩොපමින් කියන්නේ සතුටු හෝමෝන් එක. ඇඩික්ටිව් හෝමෝන් එක. සෝෂල් මීඩියා හරි ගැම්බ්ලින් හරි ඒ වගේ දෙයක් කරද්දී ඩොපමින් නිතරම වගේ නිපද වෙනවා ආය වාව ඒකට පොළඹවන විදිහ. ඉතින් ගොසිප් කරද්දිත් මේ ඉෆෙක්ට් එකම තියෙනවා. ගොසිප් කරද්දී වාව කියන්නේ ගොසිප් කරන්න කියලා තවදුරටත් පෙළවෙන එක. ඒ හින්දා මං හිතන්නේ ගොසිප් කරන්නේ මම නම් ගොසිප් කරන්නේ ගොසිප් කරන්න හොඳ නෑ කියන කවුරුත් එහෙම ගොසිප් කරන්නේ නැතුව ඇති කියලා. ඒ වගේ මොලේ ෆන්ක්ෂන් එකක් තියෙනවා. ඒකට වෙනම ගොසිපින් වල තව පොළඹවන්න. ඊට පස්සේ අපි ගත්තොත් ඔක්සිටොසින් කියන්නේ මොනවද? ඔක්සිටොසින් කියන්නේ මේකට අර ඩොපමින් වල සතුටු හෝමෝන කියනවා. ඒ ඔක්සිටොසින් වලට කියන්නේ වෙන වචනේ තමයි සමාජීය හෝමෝන කියලා. ගොසිප් කරන්න තව සෝෂලයිස් වෙනවා. සෝෂලයිස් වෙන්න ඕනේ කියලා තව පුෂ් වෙනවා. ඒකට ගොසිප් සහ මේ සෝෂලයිස් වීම කියන දෙක පැරලල් යන්නේ අපි මේ මොලේ කියන කෙමිකල් ස්ටෑන්ඩ් පොයින්ට් එකකින් බලුවොත් ඒ දෙක පැරලල් යන දෙක. සමාජීය වෙන්න වාතින් ගොසිප් වෙන වැඩි ගොසිප් වෙන එක වැඩි වෙන්න ගොසිප් කරන එක වැඩි වෙන්න ඔය සමාජීය වෙන එක. ඕක තමයි මෙතන තියෙන මේ බොහොම ෆන්ඩමෙන්ටල් ලෙවල් එකට ගිහිල්ලා අපි බොහොම සයන්ටිෆික් තැනකින් බැලුවොත් ගොසිප් වල තියෙන සයන්ස් එක මේ සමාජීය වීම සහ වාට සතුට හිතවීම සහ වාව නැවත ඒක කරන්න පෙළඹවීම කියන කාරණා. ඉතින් මම දැන් කලින් කිව්වනේ මිනිස්සු කියන්නේ මේ සමාජීය සහ මේ බොහොම කණ්ඩායම් වශයෙන් ඉන්න ජීවින් කොට්ටාශයක් කියලා ජාතියක් ජාතියක නෙමෙයි ආගම් ජාති නෙමෙයි සත්තුන්ගේ වෙනම ජාතියක් විදියට අපි කැමති ගෲප්ස් විදියට ඉන්න අපි කැමති ටීම් වර්ක් වල කොච්චර නැහැ කිව්වත් ඉන්ට්‍රෝවර්ට් එක්ස්ට්‍රෝවර්ට් කතා
මොනවා කිව්වත් අපි අන්තිමට ගිහිල්ලා අපිට කම්ෆර්ටබල් පොඩි ගෲප් එකක් හරි ඉන්න තමයි කැමති. ඔය තනියෙන් මිනිස්සෙක් ඉන්නවා කියද්දී මට ටික තනියෙන් ඉන්න ඕන වගේ කියද්දී අපිට ඉවෙන් වගේ එයා හොඳින් නෙමෙයි කියලා තේරෙන්නේ මෙන්න මේ කාරණේ. ඉතින් මේ ගොසිපින් හින්දා ඉන්ඩිවිජුවල්ස් ලාගේ සර්වයිවල් ස්කිල්ස් සෝෂල් ස්කිල්ස් වැඩි වෙනවට අමතරව මොනවද සාමාන්‍යයෙන් වෙන සහ වෙලා තියෙන දේවල්. මං හිතන්නේ ගොසිප් සාමාන්‍යයෙන් වැඩිපුරම බේස් වෙන්නේ කාවට සෙලිබ්‍රිටිස්ලා සහ ඔය ෆේමස් මිනිස්සු වටේ. එතකොට මේ සෙලිබ්‍රිටිස්ලා ගත්තාම අපිට එක එක ඉන්ඩස්ට්‍රීස් වල එක එක ෆීල්ඩ්ස් වල ඉන්න සෙලිබ්‍රිටිස්ලා ඉන්න පුළුවන්. උදාහරණයක් විදිහට සංගක්කාර මහිල වගේ කට්ටිය ලංකාවේ ඇතුළේ නම් ස්පෝර්ට්ස් ඉන්ඩස්ට්‍රි ස්පෝර්ට්ස් කියන ෆීල්ඩ් එකත්. ඊට පස්සේ ලෙබ්‍රොන් ජේම්ස්ලා ඊට පස්සේ ජෝන් සීනලා එහෙම ගත්තාම එයාලා ටෙක්නිකලි ගත්තාම මේ ඇත්ලටික් සහ මේ ඇත්ලීට්ස්ලා ඊට පස්සේ ස්පෝර්ට්ස් අනම්මන ඒ පැත්තේ ඉන්න. ඊට පස්සේ YouTube වගේ ෆීල්ඩ් එකක් ගත්තාම Mr Beastලා MKBHDලා ඒ වගේ කට්ටිය ගත්තාම එයාලත් එක්තරා මට්ටමක සෙලිබ්‍රිටිස්ලා කියන්න පුළුවන්. සහ අපිට අමතක කරන්න බැරි කට්ටියක් ඉන්නවා ඇක්ටර්ස්ලා ඇක්ට්‍රසස්ලා සිංගර්ස්ලා ඒ වගේ. මේ ඔක්කොම ගත්තහම මෙයාලගේ තියෙන පොදු කාරණේ තමයි මෙයාලා ඔක්කොම එක්තරා විදිහකින් මිනිස්සුන්ට සපයන්නේ ආතල්. එහෙම නැත්නම් එන්ටර්ටේන්මන්ට්. මං එන්ටර්ටේන්මන්ට් ඉන්ඩස්ට්‍රි එකට ආතල් ඉන්ඩස්ට්‍රි එක කියලා කියන්නේ කැමති ඒ හින්දා. මේ එන්ටර්ටේන්මන්ට් ඉන්ඩස්ට්‍රි කියන එක අපිට ඩිෆයින් කරන්න අමාරුයි. සමහර වෙලාවට මිනිස්සෙකින් ගුටි කන එකත් තව කෙනෙක්ට එන්ටර්ටේනින් වෙන්න පුළුවන්. දැන් අපි ගත්තොත් ස්ටීවෝ වගේ කැරක්ටර් එකක්. ස්ටීවෝ එහෙම අතිශය ප්‍රශ්නකාරී මොනවද අපි මේ ආය මේ බොහොම කැමැත්තෙන් බලන මේ මොකක්ද අපි මේකෙන් බලාපොරොත්තු වෙන ආතල් එක වගේ දෙයකට සමහරට අපි තුලින්ම ප්‍රශ්න කරන්න වෙන මට්ටමට ස්ටීවෝ ගෙව එන එක්ස්ට්‍රීම් ආතල් ටික වෙ වුණාට මිනිස්සු බලනවා. අන්න ඒ වගේ මේක මේ බවුන්ඩරිස් සහ මේක අපි ආතල් කියලා ඩිෆයින් කරන්නේ මොනවද අන්න ඒ වගේ මේ හරිම සංකීර්ණ සහ හරිම ප්‍රශ්නකාරී නිතරම විචල්්‍ය වෙන නිතරම වෙනස් වෙන හරිම සංකීර්ණ මාතෘකාවක් තමයි ආතල් ඉන්ඩස්ට්‍රි එක. ඉතින් මේ මගේ පොයින්ට් එක තමයි ආතල් ඉන්ඩස්ට්‍රි එන්ටර්ටේන්මන්ට් ඉන්ඩස්ට්‍රි එක හැම වෙලේම බේස් වෙන්නේ ගොසිප් උඩ. මිනිසුන්ට ජස්ට් එවලේ ෆිල්ම් එකක් බලලා හෝල් එකකින් එළියට ගියාට පස්සේ ෆිල්ම් එක අමතක කරන්න උවමනාවක් නැහැ. එයාලා තව එකෙන් ට්‍රිවියා හොයනවා, ඒක ගැන රිසර්ච් කරනවා. IMDb එකේ හැම සාමාන්‍ය මූවි එකට ඒ වගේ ට්‍රිවියා ෆැක්ට්ස් අනම්මනම් ඔය රටේ නැති ෆිල්ම් එක ඩිරෙක්ට්ලි අදාළ නැති බෑග්ග්‍රවුන්ඩ් පරිබාහිර කතා වෙනම තියෙනවා. වෙන පේජස් වලින් තියෙනවා. මම සාමාන්‍යයෙන් ඔය හොයනවා. මගේ ජෙනරල් අන්ඩර්ස්ටෑන්ඩින් එක තමයි මිනිස්සු සාමාන්‍යව හොයනවා. දැන් ඔයාලට මතක නම් ඉස්සර තාමත් තියෙනවා. මං කියන්නේ ඉස්සර මිනිස්සු සෑහෙන්න කියුවා පත්තර සංගරාවලදී අතිරේක කොටස් එනවා. ඒ අතිරේක වල තියෙන ගොසිප් ගොඩක් කියලා. ඔය සඳහන් මම කියදී ඉතින් මේවට සෑහෙන්න ඉල්ලුමක් තිබ්බ මේ ඉන්ටර්නෙට් එක ආරේ මෙහෙ එන්න කලින්. සහ ඊට පස්සේ ඉන්ටර්නෙට් ආවට පස්සේ ෆෝරම්ස් බ්ලොග්ස් අනම්මනම් තිබ්බ කාලේ ඒත් ගොසිප් සයිට්ස් කියලා වෙනම ජාතියක් තිබ්බා. දැන් කවුරුත් එහෙම ගොසිප් සයිට් වලට ගිහින් කියවන කියලා මම නම් හිතන්නේ. දැන් මේ සයිට්ස් වල මේ කාර්යත් සෝෂල් මීඩියා හරහාම යම් තාක් දුරකට සමහර වෙලාවට ඊටත් වඩා හොඳට සිද්ධ වෙන හින්දා කොහොම හරි මෙතන තියෙන වැදගත්ම කාරණේ තමයි මම හිතන්නේ ආතල් ඉන්ඩස්ට්‍රි එක පැවැත්මට ගොසිප් කියන එක අත්‍යවශ්‍යයි. දැන් උදාහරණයක් විදිහට අපි ලංකාවම උදාහරණයක් ගමු. ලංකාවේ පළවෙනි සහ දෙවෙනි වේව් එකේ YouTubersලා Facebook page adminsලා මේ ගත්තාම මේ පුද්ගලයන්ගේ යම් මට්ටමකට සමාජයේ චරිත විදිහට එහෙමත් නැත්නම් පොරවල් විදිහට එස්ටැබ්ලිෂ් එක හරිම විවාදාත්මක කාරණාවක්. එලා පොරවල්ද නැද්ද කියන එක කොහොම හරි ඒක පැත්තකින් තියලා මොනවා හරි කියන්නේ මේ අඩුම තරමේ රීච් පැත්තෙන් හරි මෙලා උඩට එන්න මේ ගොසිප් කියන එක සෑහෙන්න වැදගත් රෝල් එකක් ප්ලේ කරා කියලා මම පර්සනලි බිලීව් කරනවා. කෙනෙක්ට ඒකට ඩිසැග්‍රී වෙන්න පුළුවන් කිසිම ඉෂුව එකක් නැහැ. සහ මගේ පර්සනල් ඔපිනියන් එකක් මගේ පර්සනල් තියරි එකක් තියෙනවා. ලංකාවේ සිනමාවේ ස්වර්ණමය යුගයේ අර මේ කියන කාර්යය මේ අර මං කලින් කියපු මැගසින්ස් වල අර මේ ඔය අතිරේක වලින් එහෙම මේ ගොසිපින් වලට සෑහෙන්න බරක් දීලා තිබ්බ හින්දා ඒ කාලේ මේ ඔය එතික්ස් අනම්මනම් රිපෝටිං වලදී ජර්නලිසම් වලදී එතික්ස් වලත් ප්‍රශ්නකාරී දැන් කීපයක් තියෙනවා. ඒ ඔක්කොම ඔය ප්‍රශ්නකාරී දැන් අරහා තමයි ඇත්තට මේ ගොසිප් සමාජයට රීච් වෙන්නේ කියන එක මම පර්සනලි බිලීව් කරනවා. කොහොමද මේ
අන්න ඒ වගේ ලංකාවේ ගොසිප් ස්ට්‍රෝං කාලේ මිනිස්සු ගොසිප් ආදරෙන් වැළඳගත්ත කාලේ ලංකාවේ එන්ටර්ටේන්මන්ට් ඉන්ඩස්ට්‍රි එක මීට වඩා සෑහෙන්න ස්ටේබල් හරිම ස්ට්‍රෝං තැනක තිබ්බා. ඒකට තනිය සර්වයිව් වෙන්න පුළුවන් මට්ටමකට තිබ්බා. ඉතින් මං හිතනවා මේ වෙලාවේ ඔය කලත්මගේ බෝස් ටික කරා ආපු නම් කීපය එක අතකින් ඒ වගේ ගොසිප් පැතිරෙන එක සම්බන්ධයෙන් සතුටු වෙන්න ඕනේ. ඉන්ඩස්ට්‍රි එක සාමාන්‍ය තමන් හොඳට වැඩි කරගෙන යනවා කියලා පෙන්වන එක ඉන්ඩිකේෂන් එකක්. ඒක ඉන්ඩිකේටර් එකක් තමයි ගොසිප් කියලා කියන්නේ. සාමාන්‍ය කවුරුත් කතාවින් නැති කවුරුත් ගණන් ගන්න නැති මිනිස්සෙක් ගැන ගොසිප් දෙන්නේ ගොසිප් හැදෙනවා කියන්නේ මිනිස්සයා ගැන ඩිස්කෂන් එකක් සමාජයේ තියෙනවා. මිනිස්සු යාගෙන දැනගන්න කැමති. ඒ හින්දා ඒ පුද්ගල චරිතය සුරෙන් මොනවා හරි මිත්‍යා සහ එමගෙන ප්‍රබන්ධ ගොතන්න පෙළඹෙනවා කියන එක මම හිතන්නේ කවුරු හරි ෆේමස් වෙන්න ටාගට් කරනවා නම් කවුරු හරි ෆේමස් වෙන්න කැමති කෙනෙක් නම් ෆේමස් වෙලා ඉන්න තමන්ගේ ෆේම් එක තවදුරටත් පවත්වාගෙන යන්න කැමති කෙනෙක් නම් මම හිතන්නේ සතුටු වෙන්න ඕනේ තමන් ගැන ගොසිප්ස් හැදිලා තියෙන සම්බන්ධයෙන්. That's an indicator that you're doing well, that you're doing damn well in your industry, in your field. හරි. ඉතින් මම හිතන්නේ ආතල් ඉන්ඩස්ට්‍රි එකට එන්ටර්ටේන්මන්ට් ඉන්ඩස්ට්‍රි එකට හොඳ ඉන්ඩිකේටර් එකක් ගොසිපින් තියෙනවා කියන එක උනත් හොඳ ආතල් ඉන්ඩස්ට්‍රි එකක් හොඳ එන්ටර්ටේන්මන්ට් ඉන්ඩස්ට්‍රි එකක් තියෙනවා කියන එකේ ඉන්ඩිකේෂන් එකක් තමයි ඉන්ඩස්ට්‍රි එක ඇතුළේ ඉන්න පුද්ගලයෝ සම්බන්ධයෙන් ගොසිප්ස් හැදෙනවා කියන එක. එහෙම හැදෙනවා නම් ඒ මිනිස්සු එයාලට අදාළ ජොබ් එක මිනිසුන් එන්ටර්ටේන් කරනවා කියන ජොබ් එක හරියට කරනවා. අනිත් අතට ඕඩියන්ස් එක ගත්තාම ඇක්ටිව් ඕඩියන්ස් එකක් තමයි හැම වෙලෙම ගොසිපින් කරන්නේ. සාමාන්‍ය එයාලට තියෙන එන්ටර්ටේන්මන්ට් තියෙන සෙග්මන්ට්ස් බලලා පාඩුවේ ඉන්න ඕඩියන්ස් එකක් කවදාවත් ගොසිප් කරන්න යන්නේ නැහැ. මිනිස්සු කොච්චර එන්ගේජ්ඩ් කියන එක ඉන්ඩිකේට් වෙන එක ඉන්ඩිකේටර් එකක් තමයි ගොසිප් කරනවද නැද්ද කියන එක. මේ කලාත්මකගේ ඩ්‍රාම එක සම්බන්ධයෙන් තව මගේ ඔබ්සර්වේෂන් එකක් තමයි මේ වෙනම කියන එක ටිකක් අනිත් කලාත්මට බැනලා තිබ්බ අනිත් කාරණා එක්ක ගත්තාම ඒක වෙනම කාරණයක් විදිහට අපි කතා කරන්න ඕන. මම හිතන්නේ මේ ඉංග්‍රීසියෙන් ගොසිප් කරද්දී ඒක ටී ස්පිලිං සිංහලෙන් ගොසිප් කරද්දී මේ ගොඩේ මේ බෝක් උඩ ඉඳගෙන ඔය අයිය ගන්නවා වගේ ලින්ද ළඟ සංගමය වගේ අනකයි මේකයි කියලා මේ සෑහෙන ඔය ලැන්ග්වේජ් කැල්ල අල්ලගෙන කැහල් තිබ්බ මට එතන නම් ඇත්තටම ලොජික් එක තේරෙන්නේ නැහැ. උඹලමයි කියන්නේ එහෙම ඉංග්‍රීසියෙන් කතා කරද්දී ඒක පොෂ් මේ ගොසිප් සිංහලෙන් ගොසිප් කරද්දී ගොඩේ කියලා කියන ඔයාලම හදාගත්ත එකක් ඔයාලම ඉම්ප්‍රෙස් කරගෙන නිකන් අර ඔයාලම ඒකෙන් පීඩා විඳිනවා වගේ සීන් එකක් තමයි එතන මට නම් තේරෙන්නේ. එහෙම කවුරුත් කියන්නේ නැහැ. කියන්නේ සිංහලෙන් ගොසිප් කරත් ඉංග්‍රීසියෙන් ගොසිප් කරත් මොලේ ඩොපමින් ඔක්සිටොසින් ඇක්ටිවේට් වෙනවා නම් ඒක ගොසිප් විදිහට අපිට ගන්න පුළුවන්. කියන එක ලොකු අවුලක් මට නම් පේන්නේ නැහැ. සහ මේ ඔහොම මැනබුන්ගේ එක හිපොක්‍රිට් කැල්ලම් මම දැන් විශේෂයෙන්ම මේ මීම්ස් අනම් මම ෂෙයා කරන ඔය ඉංග්ලිෂ් පේජස් වල ගෲප් වල අර එහෙම ඉන්න රෙඩිට් අනම් මම යූස් කරන. එහෙම අර ඉංග්ලිෂ් විතරක් නෙමෙයි ග්ලෝබලි එන්ටර්ටේන්මන්ට් ඉන්ඩස්ට්‍රි එකට එක්ස්පෝස් වෙලා ඉන්න ග්ලෝබල් එන්ටර්ටේන්මන්ට් සෙග්මන්ට්ස් ආහාරයට ගන්න පිරිසක් මේ කලත්මගේ ගොසිප් සීන් එකට බැලලා නිකන් අර මෙව්වා ඉංග්‍රීසියෙන් ගොසිප් කරත් ඒක හෙන ගොඩේ වගේ තැනකින් හෙන අමුතු ප්‍රොජෙක්ට් එකකට ගිහලා තිබ්බ එකනේ. මම පර්සනලි අඳුරන මිනිස්සු ඉන්නවා එතන මේ ඔය ඩීඩීගේ ඩ්‍රාමා වෙලාවේ ඊට පස්සේ විල් ස්මිත්ගේ ස්ලැප් එක වෙලාවේ ඔය වගේ නිකන් අර දැන් මේ ළඟට ගත්තම කෙටිවේරි ස්පේස් එකට ගියපු එකගෙන උනත් සෑහෙන්න මීම්ස්ද අනම්මනන්ද ඒ ගොසිප් ගැන යාලා සවිඥානික. ඒ ගොසිප් ගැන සවිඥානික වෙලා මේ ඉංග්‍රීසි කැලලක් අල්ලගෙන ලංකාවේ ගොසිප් කියන එක පල්ලෙහාට දාලා ලංකාවේ ගොසිප් නිකන් එන කතා කරන්න එපා හින අවුල් වගේ එනක ඉන්න ඒනට ඉන්ටර්නැෂනල් ලෙවල් එකකින් ගොසිපින් කරන කට්ටිය. يعني ග්ලෝබලි ගත්තාම මේ එන්ටර්ටේන්මන්ට් ඉන්ඩස්ට්‍රි එක රන් වෙන්නේ ගොසිප් වල. ඒක ෆියුල් වෙන්නේ ගොසිප් වලින්. කවදා හරි දවසක අපි කලෙක්ටිව්ලි මිනිස්සු ඔක්කොම ටික ගොසිප් කරන්න හොඳ නෑ වගේ නිකන් සම්මතියකට අවිල්ලා හරි නැත්නම් ගොසිප් කරපුවාම දඩ ගහනවා හරි හිරේ දානවා හරි මොකක් හරි එහෙම නිකන් එන අර ස්ට්‍රික්ට් තැනකට ආව කියලා දන්නෝ. ගොසිපින් දැන් නැවතුනොත් ඊළඟ තත්පරේ ඉඳලා එන්ටර්ටේන්මන්ට් ඉන්ඩස්ට්‍රි එකක් ඉතුරු වෙන්නේ නැහැ. එන්ටර්ටේන්මන්ට් ඉන්ඩස්ට්‍රි එක දුවන්නේ ගොසිප් උඩ. ඒක ෆැක්ට් එකක්. ඒක ඩන්බගේ පොතේ කතා කරනවා. මං හිතන්නේ මගේ කන්ක්ලූෂන් එක තමයි ගොසිපින් කියන්නේ විය යුතු දෙයක්. ඒක ඔයාට කරගන්න දෙයක් නෙමෙයි. ඒක අපි හැදිලා තියෙන්නේ ගොසිප් කරන්න. ඔයා ගොසිප් කරනවා කියන එක
ඔයාගේ පාට් එක කරනගෙන මේ එවලූෂනල් මේ එවලූෂන් ජර්නී එක වගේ පාට් එක මනුෂ්‍ය වර්ගය වෙනුවෙන් කරනගෙන එක ඉන්ඩිකේෂන්ය. සමහර විට ඔයා ගොසිප් කරන්නෑ කියන්නේ මේක මගේ පර්සනල් ඔපිනියන් එක. ඔයා ගොසිප් කරන්නෑ කියන්නේ සමහරවිට මොකක් හරි වගේ අවුලක් ඇති. ගොසිප් කරන්නවා ඩිසයින් වෙලා තියද්දිත් ඔයා ගොසිප් කරන්නේ නැත්තම්. සමහර විට ඔයා ගොසිප් කරන්නේ නැහැ කියන්නේ ඔයාගේ පාර්ට් එක මනුෂ්‍ය වර්ගය වෙනුවෙන් කරන්නේ නැහැ කියන එක ඉන්ඩිකේෂන් එකක් වෙන්නත් පුළුවන්. මේක මේ PS කැලලක් පස්සේ වීඩියෝ එකකින් ආෆ්ටර් මැත් එකේ කැලලා මේ මං දැකපු දෙයක් තමයි කලාත්මකගේ වීඩියෝ එකකින් බලලා Gen Z ස්ලැන්ග්ස් සෑහෙන ප්‍රමාණයක් බූමර්ස්ලා සහ මිලේනියල්ස්ලා විශාල ප්‍රමාණයක් ඉගෙනගෙන තිබ්බා. මං හිතන්නේ ඒක බොහොම හොඳ ඇස්පෙක්ට් එකක්. මොකද Gen Z ස්ලැන්ග්ස් කියන එක කොහොමද දැන් අපි සෑහෙන්න එදිනදා කතා බහේදී යොදා ගන්න වචන බවට පත් වෙලා තියෙනවා. ඩික්ෂනරි වලට සමහර ලාවට එත් කරලා තියෙන සමහර වචන සහ සිංහලෙත් ඔය Gen Z ස්ලැන්ග්ස් වගේක් තියෙනවා ඉංග්‍රීසි Gen Z ස්ලැන්ග්ස් වලට අමතරව. ඒ හින්දා මම හිතන්නේ ඒව සමාජගත වීමත් එක්තරා විදිහකින් හොඳයි. ඔය වගේ නිකන් අර හැමෝම එකතු වෙන මේ ඒ වගේ පොදු තැනකින් ඔය සමාජගත වුණොත් මිසක නැත්තම් හරි අමාරුයි වයසක මිනිසුන් ඕවට හුරු කරන්න. ඉතින් මං හිතන්නේ ඒකත් එක අතකින් හොඳ ඉන්ඩිකේටර් එකක්. මේ එක සර්කල්ස් වල එක ඒජ් ගෲප්ස් වල මිනිස්සු ගෑනු පිරිමි ભેදයකින් තොරව පොලිටිකල් බිලීෆ්ස් නම් රිලිජියස් බිලීෆ්ස් ඔක්කොම පැත්තකින් තියලා මේ ඔක්කොම අන්තිමට එක තැනකට එකතු වුණා. ඒ එකතු වෙච්ච තැන තියෙන ගොසිප්. මං හිතන්නේ ඒක it speaks for itself. ඒකෙන් අපිට සෑහෙන්න ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන් ගොසිප් වලට කොච්චර පවර් එකක් තියෙනවද කියලා. ගොසිප් කියන එක අපිට කොච්චර මිනිස්සු විදියට පොදුවේ හැමෝම මිනිස්සු විදියට අපිට කොච්චර දැනෙන දෙයක්ද ගොසිප් කියන එක අපේ ඇඟ ඇතුළෙම තියෙන අපිට ඒක යටපත් කරගන්න බෑ. අනිත් අපේ තියෙන පර්සනල් බෙදීම් කිසිම දෙයකින් ඒක යටපත් කරන්න බැරි දෙයක් කියන එක මම හිතන්නේ ඒක ඊටාම හොඳ ඉන්ඩිකේෂන් එකක්. මේ ලැන්ග්වේජ් එක සහ ගොසිප් ඉන්ටර්ට්වීන්ඩ් එකට ගෙතිලා එකට එතිලා තියෙන තනි දෙයක්. මේ දෙකක් නෙමෙයි. ඔය ලැන්ග්වේජ් එක පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම ගොසිප් කරනවා. ඉතින් වීඩියෝ එක පටන් ගද්දිම කිව්වා වගේ කලත්මට බයිනේ වුන්. හිතන්න මට කිසිම ෆෙයා පොයින්ට් එකක් පේන්නේ නැහැ කලත්මට බයින්න. ඒ කියන්නේ කලත්මාගේ ඇටිටියුඩ් වලට සික් නැද්ද මොකද්ද ඒක මට තේරෙන්නේ. ඒක මම හිතන්නේ පර්සනල් වලට කියන පර්සනලි දැනෙන දෙයක් නෙවෙයි. මට නම් එහෙම කිසිම ඉෂුව එකක් නැහැ කලත්මත් එක්ක. මට කිසිම අවුලක් නැහැ. මම ගොසිප් එක කියව මට ඒ ටික ආතල්. ඉතින් මම සමහර ඒවා ඔය එහෙම මින් ඇහිලා තියෙන කලින් ඉඳලා නෝ සමහර ඒවා එදාමයි යවුවේ. සමහර ඒවා පට්ටපල් බොරු වෙන්න තියෙනවනේ ගොසිප් කරද්දී ආතල්. ඉතින් මම ගොසිප් කරනවා. මම සාමාන්‍ය මිනිස්සෙක්. that's me being a human. මං හිතන්නේ මිනිස්සෙක් විදිහට ගොසිප් කරන එක හෙල්ලිසා ගොසිප් කරන එක කිසිම ඉෂුව එකක් නැහැ. මේ ඩාන්බර්ගේ පොත කියවලා බලන්න පුළුවන් ගොසිප් කරන තව ඉස්සරහට තව වැඩිපුර දැනගන්න කියලා. ඒත් එක්කම බයිනවා නම් බයින්න ඕන තරම් ඉන්නවා. වීඩියෝ පටන් ගද්දිම කිව්වා වගේ එක පාක්ෂවලට බලෙන්ම දීපියෝ උන්ගේ සපත්තු වල කාගෙන ස්කෑම් ප්‍රොමෝට් කර ඔය පොඩි ඉන්ෆ්ලුවෙන්සර් කල්ලි ගෲප්ස් හදාගෙන උන්ගේ ඒ මහාමි දාර වැරදි කරද්දි ඒවට වචනයක්වත් කියන්නේ නැතුව මේ අවුරුදු 10ක පොඩි එකෙක් මේ පොඩි කන්ට්‍රවර්සි එකක් ඇති කරපුවාම ඒකට උඩ දාගෙන කෑ ගහන මහා ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා මහා කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා ඕන තරම් ඉන්නවා. බයිනවා නම් බයින්ඩුම් පළු යන්න එකනේ. අම්මා තාත්තට එක්ක බයින්න පුළුවන් තරම් ඕන තරම් ඉන්නේ. උන්ට වචනයක්වත් කියන්නේ නැතුව මේ වගේ දෙයකට නිකන් බොරුවට කෑ ගහන එක යුතු නෑ. එමෙ මේ අනිත් මිනිස්සු බැන්න කියලා ඔයාට ඒකේ වැරද්දක් වෙන්නේ නැත්නම් ඔයායකට බයින්න ඕන කියලා මං හිතන්නේ නෑ. තමන්ගේ මතය වෙනුවෙන් පෙනී ඉන්න. තමන්ට අවුලක් නැත්තම් ඒකට නිකන් අනිත්තුම් බයිනවා කියලා ඔයා කැමතිම ඉන්ෆ්ලුවෙන්සර් බයිනවා කියලා ඒකට බයින්න එපා. ඒක වෙන අවුල් දෙයක්. සහ මේ මොකක් හරි අවුලක් තියෙනවා. pick someone your own size like. එහෙම නිකන් පොඩි එකෙක්ට නිකන් මේ ගිහලා තග දාන්න එපා. ඒක එන අවුල් වැඩක්.